full stack web development video series එකේ 10 වෙනි වීඩියෝ එකත් එක තමයි අපි අද එකතු වෙලා ඉන්නේ. ඉතින් අපි අද කතා කරන්න යන්නේ use state hook එක ගැන. හරි. ඉතින් අපි අද කතා කරන්නේ තව අලුත් concept එකක් React වල තියෙන. ඉතින් දැන් මේ concept එකට කියන්නේ hooks කියලා. හරි. ඉතින් දැන් use state hooks එකට එන්න කලින් hook එක කියන්නේ මොකක්ද කියලා ඔයා පොඩි idea එකක් තියෙන්න ඕනේ. hook එකක් කියන්නේ දැන් මෙහෙම දැන් ඔයා දන්නවා අපි දැනට තාම ලියන්නේ මේ React වල මේ functional components විතරයි. හරි. තාම මේකේ තියෙනවා class components. ඒක ඔයාට අපි මේ ලියන විදියට වඩා වෙනස් විදියකට මේ components ලියන්න පුළුවන් JavaScript classes දාලා. හරි. classes විදියට ලියන්නේ. එතකොට මේ syntax සමහර දේවල් වෙනස්. එතකොට මේ විදියට මෙන්නේ නැහැ. හැබැයි ඇත්ත වශයෙන්ම ගත්තොත් මේ classes වලට වඩා මේ functions එක වැඩ ගන්න එක ලේසි ඔයාට තේරෙයි. ඔයා ඒක ගැන ඉන්ට්‍රෙස්ටඩ් නම් ඔයාට React docs වලට ගිහින් බලන්න පුළුවන්. එයාලගේ official website එකේ දාලා තියෙනවා මේ docs අදාළ ඔක්කොම. ඔයාට ඉතින් අවශ්‍ය කැමති කෙනෙක් ඉන්නවා නම් එතනට ගිහින් refer කරන්න පුළුවන් ඒවා. එතකොට දැන් මේ hooks කියන concept එක ගොඩක් අලුත් React ගොඩක් අලුත් නෑ. දැන් නම් පරණයි. හැබැයි මෑතකදී ආපු concept එකක්. ඉතින් මේ hooks වලින් කරන්නේ අපිට අර class components වලදී කරන්න පුළුවන් දේවල් ගොඩක් පහසු කරලා දෙනවා අපිට මේ functional components වලදී කරන්න වෙන්නේ මේ hooks වලින්. ඉතින් එක hook එකක් තමයි මේ useState කියන්නේ. එතකොට මේ වගේ තව hook එකක් තියෙනවා useEffect hook කියලා. කොහොමද දැන් hooks තව list එකක්ම මෙයාලා දීලා තිනවා අපිට අර දැන් අපේ මෙතන වැඩ ටික කරගන්න ඕනම වෙන hooks වර්ග දෙකයි තියෙන්නේ useState hook එකයි useEffect hook එකයි. ඉතින් අන්න මේ දෙක තමයි අපි මෙතන hooks විදියට ඉගෙන ගන්න යන්නේ. දැන් මේ එපිසෝඩ් එකේදී අපි useState කියන hook එක ඉගෙන ගන්නවා. තව ඉස්සරහ වීඩියෝ එකකදී useEffect කියන hook එකත් ඉගෙන ගන්නවා අපි. ඔයාලා ඉන්ට්‍රෙස්ටඩ් නම් ඔයාලට අනිත් මේ hooks වැඩ කරන විදිය බලන්න පුළුවන්. එයාලගේ doc එකට ගිහින් refer කරලා බලන්න. ඔයාලට පාසුවෙන්ම අල්ල ගන්න පුළුවන් කොහොමද මෙන්න මේ hooks වැඩ කරන්නේ කියලා. හරි. දැන් මම මේ 10 වෙනි එපිසෝඩ් එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ useState කියන hook එක ගැන. දැන් මම ඉස්සෙල්ලාම කියන්නම් මෙයා කොහොමද වැඩ කරන්නේ. මෙයාගේ මොන වගේ වාසියක්ද අපිට තියෙන්නේ කියලා. මෙයා දැන් මේ useState කියන hook එක අපිට use කරන්න පුළුවන් මොකක් හරි value එකක් store කරලා තියාගන්න. හරි. උදාහරණයක් විදිහට නිකන් හිතන්න දැන් මම hook එකක් මෙහෙම හදුවොත් මෙතන const name set name equals to useState ඊට පස්සේ මෙන්න මේ විදිහට දාන්න. හරි. මෙතන හරි. දැන් useState කියන hook එක අපි React වලින් import කරන්න ඕනේ. හරි. import React from React සහ දැන් මේ React කියන පැකේජ් එකත් අපි මෙතනදී import කරගන්නවා. මේකට අමතරව useState කියන hook එකත් අපි මෙන්න මේ විදිහට import කරගන්නවා. හරි. import කරගෙන දැන් මේ තියෙන්නේ අපි useState hook එක දැන් මෙතන මම define කරලා තමයි තියෙන්නේ. හරි. මම දැනට මේක ලොකු කරගන්නවා. මෙතන තියෙන එක අපි බැලුවොත් දැන් මෙතන කරලා තියෙන්නේ මේ hook එකේ නම තමයි name කියන්නේ. හරි. මේ name කියන්නේ මේ hook එකේ නම. set name කියන්නේ මොකක්ද කියලා මම කියන්න. දැන් මුලින්ම අපි බලමු දැන් මම කියවනේ මෙයා variable එකක් වගේ කියලා. ඒතකොට දැන් මේ variable එකේ නම name නම් එයාගේ දැනට store වෙලා තියෙන value එක තමයි මෙන්න මේ වරහන් දෙක ඇතුලේ තියෙන්නේ. ඉසුරු මම. හරි. දැන් අපි බලමු ඇත්තටම මෙන්න මේ name කියන variable එක ඇතුලේ. එහෙම නැත්නම් මෙන්න මේ hook එක ඇතුලේ මෙයා store වෙලා තියෙනවද කියලා. මෙන්න මෙතන අපි JavaScript exception අපි expression එක ලියන්නේ නැහැ. ඒකින්ද මම curly braces දෙක මේ විදිහට open කරගන්නවා. open කරගෙන close කරගන්නවා. මේක ඇතුලේදී මම name කියලා මගේ නම දාගන්නවා. හරි. දැන් අපි window එකට ගිහින් බලුවොත් ඔයාට පේනවා දැන් මගේ නම වැටලා තියෙන්නේ මෙතන. හරි. දැන් මෙතනින් මම hello කියලා දැම්මොත් hello ඉසුරු කියලා වැටේ. හරි. දැන් ඕක තමයි දැන් hook එකක basically වෙන්නේ ඕක. දැන් එයා මෙතන මොකක් හරි value එක store කරගන්නවා. එයා අපිට ඒක අවශ්‍ය වෙලාවල් වලදී use කරන්න පුළුවන්. දැන් මම මෙතන වෙන එකක් දැම්මොත් දැන් මෙතන මම blank තිබ්බොත් මුකුත් වැටෙන්නේ නැහැ. නිකන් hello කියලා විතරයි වැටෙන්නේ. මේක refresh කරගන්නවා. ඔය නිකන් hello කියලා විතරයි වැටෙන්නේ. දැන් මගේ නම වැටෙන්නේ නැහැ මුකුත්. හරි. ඉතින් ඔන්න ඔය විදිහ තමයි hook එකක් වැඩ කරන්නේ. හරි. දැන් ওই විදිය තමයි දැන් hook එකක store වෙලා තියෙන value එක එළියට ගන්න මෙන්න මේ විදියට. හරි. දැන් මෙතන තියෙන්නේ default value එක. ඒක දැන් hook එක create වෙද්දිම යාගේ default මෙතන store වෙලා තියෙන value එක තමයි අපි මෙතනට දෙන්නේ. හරි. දැනට මුකුත් නැහැ. ඒක blank. හරි. දැන් අපි මෙන්න මේ විදියට වැඩක් කරගමු. මම මෙන්න මෙතන දාගන්නවා h2 tag එකක්. දැන් මම මේක name නැතුව මේක මම count කියලා වෙනස් කරගන්නවා. හරි.
count. එතකොට මේක set name නෙමෙයි set count. හරි. මම ඊට කලින් මෙතන කියලා ඉන්න මේ මොකද්ද කියලා. මේ දෙවනියට තියෙන එක. දැන් මේ තියෙන්නේ අපේ hook එකේ නම නම් දෙවනියට තියෙන්නේ දැන් හිතන්න දැන් මම count කියලා මෙන්න මෙම state එකක් හදලා එයාට මම default value එකක් දෙනවා 0 කියලා. අපිට අර string එකක් වෙන්න ඕනෙම නැහැ. ඕනනම් number එකක් වෙන්නත් පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. දැන් මේක number එකක් තියෙනවා. මේ set count කියන්නේ function එකක්. හරිද? මේ function එක use කරලා තමයි අපිට මෙන්න මේ value එක change කරන්න පුළුවන්. ඒකේ උදාහරණයක් විදිහට අපිට පුළුවන් දැන් නිකන් හිතන්න කොහේ හරි function එකක් ඇතුළේ තිබ්බා const my fun කියලා මම ඔන්නෝම function එකක් දානවා. හරි? මේ function එක ඇතුලේ මම දාලා තියෙන මෙන්න මෙහෙම set count කියලා දාලා දැන් මෙන්න මෙතන අපි මේ function එක call කරනවා. හරි? මෙන්න මෙහෙම නෙමෙයි මේ reference එක විතරයි. දැන් මෙතන අපි function එක call කරලා මෙතනට දානවා 10 කියලා. දැන් මේ function එක run වුණොත් බැරි වෙලාවත් මේ my fun කියන function එක run වුණොත් මෙන්න මේ statement එක run වෙනවනේ. දැන් මේ set count කියන්නේ මෙන්න මේ set count කියන function එකෙන් තමයි අපිට මේ count එකේ store වෙලා තියෙන value එක change කරන්න පුළුවන්. දැන් මෙතන මේ තියෙන විදිහට මම මේ set count කියන මේ count කියන variable එකේ value එක 10 කියලා change කරනවා. එතකොට දැන් මෙතන මෙන්න මේ count කියන variable එකේ store වෙලා තියෙන බිඳුව නෙමෙයි 10. හරි? ඔන්න ඔක තමයි වෙන්නේ. දැන් අපි ඒක බලමු වැඩ කරන විදිය. මෙතන මම දානවා count කියලා. හරි? count කියලා දාලා අපි දැනට බලමු මේක හරියට මෙතනට අවිල්ලද කියලා. එක පොඩි කරගෙන මෙතන හරි. දැනට ඇවිල්ලා තියෙන දැනට බිඳුව කියලා වැටෙනවා මෙතන. හරි. එතන දැනට බිඳුව කියලා වැටෙනවා. දැන් මම කරන්නේ මෙන්න මෙතන බටන් එකක් දානවා. හරි. බටන් එකක් දාලා click me කියලා දාලා nice. ඊළඟට මම කරන්නේ දැන් අපි කලින් වීඩියෝ එකේදී කතා කරන්නේ මේ event handlers ගැන, event handling ගැන. මෙතන මම දානවා on click එස්සේ මෙතනට මම පාස් කරනවා my fun කියලා. my fun කියලා දැම්ම ගමන් හරිද? මේ විදිහට හදා ගන්නම් යාව. දැනට මේ file explorer එක අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් මම දැන් මේ බටන් එක ක්ලික් කරපු ගමන් my fun කියන function එක run වෙනවා. හරි? දැන් අපි බලමු වැඩේ කොහොමද වෙන්නේ කියලා. දැන් එතකොට මේක run වුණ ගමන්ම set count කියන function එක අපි invoke කරලා තියෙනවා. ඊට පස්සේ එයාට 10 pass කරලා තියෙනවා. ඒ කියන්නේ මේ function එක run වුණ ගමන් මෙයා run වෙනවා. මෙයා run වුණ ගමන් මෙන්න මේ count කියන variable එකේ store වෙලා තියෙන variable එකට hook එක කියලා අපි කියමු. හරි? මම variable එක කියන්නේ ලේසියට. variable එක වගේ නේ හැසිරෙන්නේ. මෙන්න මේ hook එකේ store වෙලා තියෙන value එක 10 වෙනවා. හරි? click කරලා බලමු. හරි. ඔන්න ඔය විදිහට 10 වුණා. දැන් ආයි click කරාට වැඩක් නැහැ. එයා 10 විදිහටම තමයි වෙනස් වෙන්නේ. දැන් එක්කෙනෙක්ට හිතෙන්න පුළුවන් දැන් මේක මේ විදිහට වෙනස් කරන්න බැරිද කියලා. මෙහෙම නැතුව count සමානයි 10. ඔන්න ඔහොම වෙනස් කරන්න බැරිද කියලා එක්කෙනෙක්ට හිතෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති hook එකක් ඒ විදිහට වැඩ කරන්නේ නැහැ. මේ දැක්කනේ ඒක මම දැන් click කරාට ඒක වැඩ කරන්නේ නැහැ. hook එක වැඩ කරන්නේ අර විදිහට. ඒ hook එක වෙනස් කරන්න නම් අපි ඔය set count කියන මෙන්න මේ setter function එක තමයි මේව කරන්න ඕනේ. ඒක දැන් ඔයාගේ hook එකේ නම count උනොත් ඔයාගේ අර set කරන function එකේ නම set count වෙන්නම ඕනේ නැහැ. මේකේ ඔයාට ඕන නමක් දාගන්න පුළුවන්. ඕන නම් hello කියලා දාගන්නත් පුළුවන්. හරි. එතකොට මෙතන ඔයා set count කියලා නෙමෙයි දාන්න ඕනේ hello කියලා. මෙන්න මේ විදිහට. දැන් දාන්න ඕනේ hello කියලා. හරි. මොකද දැන් අර අපි කරේ setter function එකේ නම වෙනස් කරපු එක විතරයි. ඉතින් අර ඒක standard එකට තියෙන්න ඕන හින්දා තමයි මෙයාගේ නමට ඉස්සරෙන් අපි set අපි දැන් මෙතන කරන්නේ මේ count එක set කරන එකනේ. ඒකින් තමයි මේකට set count කියලා කියන්නේ. හරි. ඒක නිකන් අර ඒක ස්ටෑන්ඩඩ් එකක් විතරක් නැතුව අර ඒකම ඕනේ කියලා දෙයක් නැහැ. හරි. එතකොට මෙතනත් set count මෙතනත් දැන් මේක my fun. හරි. දැන් ওই විදිහට තමයි තියෙන්නේ. දැන් අපි කරගමු දැන් මෙහෙම වැඩක්. දැන් මම කරන්න ඕනේ මෙතන දාන එක කියලා දාන්න. ඊට පස්සේ මම තව බටන් එකක් දානවා. මෙතනින් ඍණ එක කියලා. හරි. ධන එක ඍණ එක කියලා ඔන්න ඔය විදිහට බටන් එකක් දාලා මම මේ ෆන්ක්ෂන් එක දානවා add 1 ඊට පස්සේ sub 1 කියලා. add 1 sub 1. එතකොට add 1 කියන එක මෙතනට දානවා. add 1 කියන එක මෙතනට දාලා sub 1 කියන එක මෙතනට දානවා. හරි. දැන් කරන්න යන්නේ මේකම. add 1 කියන එක ක්ලික් කරොත්
මෙන්න මෙතන තියෙන මේ අපේ count එකේ value එක එකකින් අඩු වෙන්න හදනවා එකකින් වැඩි වෙන්න හදනවා add one කියන එක click කරොත් sub one කියන එක click කරොත් මෙන්න මේ button එක click කරොත් මෙතන තියෙන value එක එහෙම නැත්නම් මේ අපේ hook එකේ value එක store වෙලා තියෙන value එක එකකින් අඩු වෙන්න තමයි හදන්නේ. එතකොට දැන් අපි මේ functions දෙක මම වෙන වෙනම මෙතන bind කරලා තියෙන්නේ. හරි. එතකොට මෙයාගේ දාන්න ඕනේ අපි set count. දැන් මෙතන ඇතුලේ දාන්න ඕනේ මොකද්ද? දැන් තියෙන count value එකකට වඩා එකක් වැඩි යගයක් තමයි දැන් ඉන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මෙහෙම. අපි එකක් වැඩි කරනවා. ඒක දැන් තියෙන නිකන් හිතන්න දැන් දැනට අපේ count එකේ තියෙන value එක බිඳුව. එතකොට අපි එකපාරම මේක click කරොත් අපේ දැන් තියෙන count එකට එකක් එකතු වෙලා තමයි අන්න ඒ new value එක තමයි count එකට වැටෙන්න ඕනේ. ඒකේ count එකේ දැන් තියෙන value එක බිඳුව. ඒකට එකක් එකතු වුණොත් 1 ඔන්න තියෙනවා. අන්න ඒ update වුණ value එක තමයි දැන් count එකට assign වෙන්න ඕනේ. මම හිතනවා දැන් මේක තේරෙන්නේ නැති කියලා වාට. හරි. අපි ඒ වගේ මෙන්න මේකත් වෙනස් කරලා බලමු. count -1. දැන් මෙතන වෙන්නේ දැන් තියෙන count එකේ එකක් අඩු වෙලා තමයි අතන්ට assign වෙන්නේ. ඒතකොට ඒ assign වෙන value එක අපි මෙතන මෙන්න මේ විදිහට display කරගෙන තියෙන්නේ. හරි. දැන් බලමු වැඩේ වැඩ කරනවද කියලා. හරි. දැන්ට බිඳුව තියෙන්නේ මම එකක් එකතු කරොත් ඔන්න එකක් වුණා. දැන් මේක මම ඔබන වාරයක් ගන්න. අර දැන් තියෙන counter එක increment වෙවි යනවා. ඊට පස්සේ මේ click කරද්දී අන්න දැන් තියෙන value එක අඩු වෙවි යනවා. හරි. ඔය විදිහට අඩු වෙවි යනවා. ඉතින් ඔය විදිහට තමයි දැන් මේ hook එක වැඩ කරන්නේ. දැන් මේ useState කියන hook එක අපි React එකේ ඉස්සෙල්ලාම import කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට use කරන්න පුළුවන්. දැන් මෙතන වැටෙන value එක තමයි මෙයාගේ default value එක. ඒකේ මුලින්ම තියෙන value එක. දැන් නිකන් දැන් මම මේක refresh කරොත් දැන් මෙතන තියෙන මේ බිඳුවනේ. මේ බිඳුව ඇවිල්ලා තියෙන මෙයාගේ default value එකකින් මේ මෙතන හින්දා. දැන් නිකමට හිතන්න මම මෙතන 100 දැම්ම කියලා. හරි. මෙතන දැන් මුලින්ම 100 දාලා දැන් මම මේක refresh කරොත් දැන් මුලින්ම වාට එන value එක 100. මේ default value එක තමයි අපි මෙතන දාන්නේ. හරි. ඒක මෙන්න මේක මුලින්ම invoke වෙද්දි මුලින්ම හැදෙද්දි මෙයාගේ මේ store වෙලා තියෙන value එක තමයි අපි මෙතන දාන්නේ. ඉතින් ওই විදිහට තමයි දැන් useState කියන hook එක වැඩ කරන්නේ ඔන්න ඔය විදිහට. හරි. ඉතින් අපි අද වීඩියෝ එකේ කතා කරේ useState කියන hook එක කොහොමද වැඩ කරන්නේ සහ එයාගේ භාවිතයක් තමයි අපි අද basically මේ වීඩියෝ එකෙන් බැලුවේ. ඉතින් මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පුළුවන් යාට comment section එකේ දාන්න. ඉතින් අපි full stack web development video series එකේ 11 වෙනි වීඩියෝ එකත් එක්ක ඉක්මනටම හම්බ වෙමු.